ඔයාලා සාදරයෙන් පිළිගන්නවා නෙතුෂා ටෙක් ලැබ් YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ ඩයලොග් සිම් වලට ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා මුලින්ම My Dialog app එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඉතින් පල්ලෙහාට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ෆ්ලෑෂ් ඔෆර්ස් කියලා. ඔයාලා මේකට මුලින්ම රීලෝඩ් එකක් දාගෙන තමයි ඇක්ටිවේට් කරගන්න ඕන. මං මෙන්න මේ විදිහට 53ට GB 1.4ක් තියෙනවා. ඒ කියන්නේ 1400ක්. අන්න ඒක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ යට තියෙනවා ඇක්ටිවේට් කියලා. ඒකත් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඔය විදිහට ඇක්ටිවේට් වුණා. ඉතින් මේක මාරම වාසියක්. අපිට මේක පැය 24යි මේ ඔෆර් එක තියෙන්නේ. ඒක හින්දා ඔයාලත් දැන්ම ඇක්ටිවේට් කරගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.